Hello everyone, welcome back to Sampath Kaluarachchi YouTube channel. In this lesson, I am going to share with you 20 most common mistakes that English learners make. මේ lesson එකෙන් මම ඔබත් සමග share කරගන්න යන්නේ ඉංග්‍රීසි ඉගෙන ගන්න අය බහුලවම කරන වැරදි 20. This is a very important video. Try to watch this until the end. මේ ඉතාම වැදගත් වීඩියෝ එකක්. ඒ නිසා වීඩියෝ එක අවසන් වනතුරුම බලන්න කියලා මම ඔබට යෝජනා කරනවා. හොඳයි එහෙනම් දැන් අපි යමු ඔබ දැනුවත්ව හෝ නොදැනුවත්ව ඔබ ඉංග්‍රීසියෙන් කතා කරනකොට සහ ඔබ ඉංග්‍රීසියෙන් ලියනකොට සිදුවෙන වැරදි 20 බලන්න. ඔබට බැලූ බැල්මටම මේ වාක්‍ය නිවැරදි වගේ පෙනේ. නමුත් මේ සෑම වාක්‍යකම කුමක් හෝ මිස්ටේක් එකක් වැරැද්දක් තියෙනවා. ඉතින් අපි එකින් එක මේ වාක්‍ය නිවැරදිව ඉගෙන ගනිමු. මෙන්න මේ වාක්‍ය 20ම වැරදි. I am like apples. I went to home yesterday. The police is investigating the case. He have 2 brothers. My father go to work by bus. He and I am in the same class. I am in the bus. I joined with this company 2 years ago. I am working here for 10 years. She can cook anything. I saw you are dancing at the party. Are you like English movies? We went to a trip to Nuwara. I was born on 1984. Chamara is best singer I have ever seen. I want to cut my hair. He and me wrote this report. Kanchana has a long hair. She don't eat meat. How old are your mother? මේ වාක්‍ය 20ම වැරදි. මේ වාක්‍ය 20 කුමක් හෝ වැරද්දක් තියෙනවා. අපි ඉගෙන ගනිමු එකින් එක නිවැරදි වාක්‍ය මොකක්ද කියලා. හොඳයි. පළවෙනි වාක්‍යය. I am like apples. මට ඇහිලා තියෙනවා සමහර අය හදිස්සියට කියනවා I am like apples කියලා. එය නිවැරදි නැහැ. මම ඇපල් වලට කැමති. I like apples. කිසි විටකත් ක්‍රියාපදයක් සමග අපි am is භාවිත කරන්නේ නැහැ. I like apples. මම ඇපල් වලට කැමති. I like mangoes. මම අඹ වලට කැමති. I like strawberries. මම strawberries වලට කැමති. අන්න ඒ විදිහට ඔබ කටහුරු කරගන්න කිසි විටකත් I am like යනුවෙන් භාවිත කරන්න එපා. හොඳයි. බලන්න මේ දෙවනි වාක්‍යය. මේ දෙවනි වාක්‍යයේ පොඩි අඩුපාඩුවක් නොයසේනම් මිස්ටේක් එකක් තියෙනවා. I went to home yesterday. මම ඊයේ ගෙදර ගියා කියනකොට අපි I went to home කියන්නේ නැහැ. නිවැරදි වාක්‍ය තමයි I went home yesterday. ඔබ හොඳින් මතක තියාගන්න home සමග කිසි විටකත් අපි to කියන preposition එක භාවිත කරන්නේ නැහැ. මම ඊයේ ගෙදර ගියා. I went home yesterday. home එක විතරක් නෙවෙයි ඉංග්‍රීසි භාෂාවේ abroad සමග පිට රට කියන්න අපි ගන්නේ abroad සමග here සමග සහ there සමග කිසි විටකත් අපි to කියන preposition එක භාවිත කරන්නේ නැහැ. හොඳයි. අපි තුන්වෙනි වාක්‍යයට අවධානය යොමු කරමු. මේ වාක්‍යෙත් පොඩි mistake එකක් තියෙනවා. The police is investigating the case. investigate කියන්නේ විමර්ශනය කරනවා. පොලිසිය කේස් එක විමර්ශනය කරමින් සිටිනවා. මේ වාක්‍යයේ පොඩි mistake එකක් tie ඔබ දැනටමත් හඳුනාගෙන ඇති. The police කියන්නේ plural noun එකක්. අන්න ඒ නිසා the police are investigating the case යනුවෙන් තමයි නිවැරදිව වාක්‍ය අපි කියන්නේ. The police කියන්නේ බහුවචන නාම පදයක් නොයසේනම් plural noun එකක්. පිරිසක් තමයි පොලිසිය කියන්නේ a group of people. හොඳයි. අපි හතරවෙනි වාක්‍යයට අවධානය යොමු කරමු. He have 2 brothers. මෙහි වැරැද්ද මොකක්ද? ඔබ දැනටමත් වැරැද්ද නොයසේනම් මිස්ටේක් එක අවබෝධ කරගෙන ඇති.
ඔබ අපේ පරණ වීඩියෝස් බලලා අපේ lessons බලලා grammar lessons බලලා ඔබ හොඳ අවබෝධයකින් ඉන්නේ grammar lessons ගැන. ඔබ දන්නවා මෙහි වැරද්ද මොකද්ද කියලා. he have නෙවේ he ඒක වචන නිසා he has තමා අපි භාවිත කරන්නේ. he has two brothers. ඔහුට සහෝදරයෝ දෙන්නෙක් සිටිනවා. he has two brothers තමා නිවැරදි වාක්‍ය. හොඳයි. අපි 6 වෙනි වාක්‍යයේ මොකද්ද වැරද්ද කියලා බලන්න යමු. He and I am in the same class. In the same class කියන්නේ එකම පන්තියේ. මොකද්ද මේ වාක්‍යයේ වැරද්ද? He and I am කියන්නේ නැහැ. He and I කියපුවාම එතන දෙන්නයි. ඒ කියන්නේ plural. අන්න ඒ නිසා අපි ආ තමා භාවිත කරන්නේ. He and I are in the same class. ඔහු සහ මම එකම පන්තියේ ඉන්නේ. He and I are in the same class. ඔබ I දුටු සැනින්ම එතෙන්ට am දාන්න උත්සාහ කරන්න එපා. He and I are. 7 වෙනි වාක්‍යයේ වැරද්ද මොකද්ද බලන්න. I am in the bus. බැලූ බැල්මට මේ වාක්‍ය නිවැරදි කියලා ඔබට හිතෙයි, ඔබට දැනේ. නමුත් ඔබ හොඳින් මතක තියාගන්න මම බස් එකේ ඉන්නේ කියනකොට I am in the bus යනුවෙන් ඔබ භාවිත කරන්න එපා. නිවැරදි වාක්‍ය තමයි I am on the bus. I am on the bus. බස් එකේ විතරක් නෙවෙයි කෝච්චියේ ඉන්න විට, එහෙම නැත්නම් ප්ලේන් එකේ, එහෙම නැත්නම් නැවේ කියනකොටත් අපි ගන්නේ on the train, on the ship, on the plane මෙන්න මේ preposition එක. කිසි විටකත් ඔබ in the bus, in the train, in the plane, in the ship යනුවෙන් භාවිත කරන්න එපා. නමුත් ඔබ මතක තියාගන්න මම ඉන්නේ මගේ කාර් එකේ කියනකොට ඔබ in භාවිත කරන්න. I am in my car. I am in my car. මම ඉන්නේ ටැක්සි එක. I am in a taxi. I am in a taxi. මේවා සංකීර්ණව මම ඉදිරියේදී ඔබ සමග සාකච්ඡා කරන්න. 8 වෙනි වාක්‍යයට අවධානය යොමු කරමු. බලමු මොකද්ද වැරද්ද කියලා. I joined with this company 2 years ago. I joined with this company 2 years ago. 2 years ago කියන්නේ අවුරුදු දෙකකට කලින්. මම මේ කම්පැනි එකට සම්බන්ධ වුණේ අවුරුදු දෙකකට කලින්. මෙහිදී ඔබ හොඳින් මතක තියාගන්න මෙහි වැරද්ද තමයි with කියන preposition එක. කිසි විටකත් join කියන ක්‍රියාපදයේ සමග අපි with භාවිත කරන්නේ නැහැ. එහෙනම් නිවැරදිව වාක්‍ය කියන්න බලන්න. I joined this company 2 years ago. I joined this company 2 years ago. මම දැකලා තියෙනවා බොහෝ අය කියනවා join with us කියලා. ඔබ කිසි විටකත් ඒ ආකාරයට භාවිත කරන්න එපා. join සමග අපි with ගන්නෙ නැහැ. අප සමග එකතු වන්න join us. join us. මම ඔවුන් සමග සම්බන්ධ වුණා. I joined them. I joined them. with ගන්න එපා. සමග කියන අදහස ගන්න මේ අවස්ථාවේදී. අපි 9 වෙනි වාක්‍යයේ බලමු වැරද්ද මොකද්ද? නොයසේනම් mistake එක මොකද්ද කියලා. I am working here for 10 years. For 10 years කියන්නේ අවුරුදු 10ක සිට. ඔබ මතක තියාගන්න කාලයක් පිළිබඳ විස්තර කිරීමේදී අපි present continuous tense කිසි විටකත් භාවිත කරන්නේ නැහැ. මෙහිදී අපි නිවැරදිව වාක්‍ය කියන්නේ I have been working here for 10 years. මම අවුරුදු 10ක සිටන් මෙහි වැඩ කරමින් ඉඳලා තියෙනවා. I have been working here for 10 years. මම අවුරුදු 10ක සිටන් මෙහි වැඩ කරමින් ඉඳලා තියෙනවා. ඔබ කිසි විටකවත් I am working here for 10 years යනුවෙන් කියන්න එපා. 10 වෙනි වාක්‍යයේ වැරද්ද මොකද්ද බලමු. She can cooks anything. ඇයට ඕනම දෙයක් උයන්න පුළුවන්. She can cooks කියන්නේ නැහැ. She can cook anything.
නිවැරදිව වාක්‍ය කියන්නේ කොහොමද? She can cook anything. ඔබ මතක තියාගන්න can, could, should, must වැනි auxiliary verbs සමග ඊට පසු එන ක්‍රියාපදය අපි base form එකෙන් තියන්නේ. ක්‍රියාපදයේ මූලික ස්වරූපයෙන් තියන්නේ. කිසිදු වෙනසක් ක්‍රියාපදයට අපි සිදු කරන්නේ නැහැ. She can cook anything. ඇයට ඕනම දෙයක් උයන්න පුළුවන්. 11 වෙනි වාක්‍යයේ බලමු mistake එක මොකක්ද කියලා. I saw you are dancing at the party. බැලූ බැල්මට වාක්‍ය නිවැරදි වගේ ඔබට පෙනෙයි. නමුත් මේ වාක්‍ය grammatically incorrect. ව්‍යාකරණානුකූලව වැරදි. මම දැක්කා ඔයා පාටියේ නටමින් ඉන්නවා. එහෙම නැත්නම් මම දැක්කා ඔයා පාටියේ නට ඉන්නවා කියනකොට අපි කොහොමද නිවැරදිව කියන්නේ? I saw you dancing at the party. I saw you are dancing කියන්න එපා. I saw you dancing at the party. මම දැක්කා ඔයා පාටියේ නටමින් ඉන්නවා. මම දැක්කා ඔයා අඬමින් ඉන්නවා. I saw you crying. මම දැක්කා ඔයා දුවනවා. නොයසේනම් දුවමින් ඉන්නවා. I saw you running. ඔන්න ඔය විදිහට තමයි අපි අදහස ප්‍රකාශ කරන්නේ. අපි යමු 12 වෙනි වාක්‍යයේ මොකද්ද වැරද්ද කියලා බලන්න. Are you like English movies? ඔයා ඉංග්‍රීසි චිත්‍රපටිවලට කැමතිද? like කියන්නේ ක්‍රියාපදයක්. අන්න ඒ නිසා අපි are you like කියලා අහන්නේ නැහැ ප්‍රශ්නය. do you like යනුවෙන් තමයි ප්‍රශ්නය අහන්නේ. ඔයා English movies වලට කැමතිද? Do you like English movies? Do you like English movies? හොඳයි. 13 වෙනි වාක්‍යයේ වැරද්ද මොකද්ද බලමු අපි. We went to a trip to Nuwara. අපි නුවරඑළියට චාරිකාවක් ගියා. We went to a trip to Nuwara. මෙයත් බැලූ බැල්මට නිවැරදි වගේ ඔබට පෙනේ. නමුත් grammatically මේ වාක්‍ය වැරදි. චූටි වැරද්දක් තියෙනවා. We went to a trip නෙවෙයි. හොඳින් මතක තියාගන්න we went on a trip. We went on a trip to Nuwara. අපි නුවරඑළියට චාරිකාවක් ගියා. We went on a trip to Nuwara. හොඳයි. 14 වෙනි වාක්‍ය. මෙහිත් ඊටාම පොඩි වැරැද්දක් තියෙනවා. I was born on 1984. ඔබ නම් දැන් වැරැද්ද හඳුනාගත්තා නේද? පොඩි වැරැද්දක් තියෙන නිසා. හැබැයි සමහර අය මෙතන වරද්දන නිසායි මම මේ වාක්‍යය ඇතුළත් කරේ මේ 20ට. I was born on 1984 නෙවෙයි. වර්ෂයක් සමග අපි ගන්නෙ in. මම ඉපදුනේ 1984. I was born in 1984. හොඳයි. 15 වෙනි වාක්‍යයට යමු. මොකක්ද එහි වැරද්ද කියලා ඔබ හොඳින් අවධානය යොමු කරලා බලන්න. Chamara is best singer I have ever seen. Chamara මම දැකලා තියෙන හොඳම ගායකයා වේ. මෙහිදී වැරද්ද තමයි Chamara is best singer කියනකොට අනිවාර්යෙන් best කලින් the දැමිය යුතුමයි. Chamara is the best singer. Chamara හොඳම ගායකයා වේ. I have ever seen. මම දැකලා තියෙන. හොඳින් මතක තියාගන්න ඔබ best හොඳම කියන වචනය භාවිත කරන විට the ඉදිරියෙන් දැමිය යුතුම වේ. ඔබ දන්නවා superlative අවස්ථාවේදී අපි the භාවිත කරනු ලබනවා. හොඳයි. 16 වෙනි වාක්‍යයට අපි අවධානය යොමු කරමු. I want to cut my hair. මට මගේ කොණ්ඩය කපා ගන්න ඕන. මෙන්න මේ අදහස තමයි කියන්න අවශ්‍ය වෙන්නේ නිවැරදිව. එය නිවැරදිව කියන්නේ මෙන්න මෙහෙම නෙවෙයි. I want to get my hair cut. අන්නේ ආකාරයට. ඔබ හොඳින් මතක තියාගන්න මට මගේ කොණ්ඩේ කපා ගන්න ඕන කියලා නිවැරදිව කියන්නේ කොහොමද? I want to get my hair cut. I want to get my hair cut. එහෙම නැත්නම් I want to have my hair cut. 17 වෙනි වාක්‍යයේ mistake එක මොකක්ද බලමු. He and me wrote this report. He and me wrote this report. මොකක්ද මෙහි වැරැද්ද? He and me නෙවෙයි. He and I wrote this report. ඔහු සහ මම මේ report එක ලිව්වේ.
he and me නෙවෙයි he and I wrote this report. ඔහු සහ මම මේ report එක ලිව්වේ. 18 වෙනි වාක්‍ය. Kanchana has a long hair. බැලූ බැල්මට මේකත් හරි වගේ ඔබට පෙනේ. නමුත් ඔබ හොඳින් මතක තියාගන්න uncountable nouns සමග අපි a භාවිත කරන්නේ නැහැ. Kanchana has a long hair නෙවෙයි Kanchana has long hair. කාංචනාට දිග කොණ්ඩයක් තියෙනවා. Kanchana has long hair. 19 වෙනි වාක්‍යයේ වැරද්ද මොකද්ද බලන්න ඔබ. She don't eat meat. She don't eat meat. මේ වැරදි. She ඒක වචන noun එකක් නිසා වර්තමාන කාලෙදී අපි doesn't භාවිත කරන්නේ. IV you they සමග අපි don't ගන්නවා. He she it නිමල් කමල් සමග අපි ගන්නේ doesn't. She doesn't eat meat. ඇය මස් කන්නේ නැහැ. She doesn't eat meat. හදිස්සියට ඔබට මේවා වරදින නිසායි ඔබ හොඳින් අවධානය යොමු කරලා මේවා මතක තියාගන්න ඕන වෙන්නේ. අවසාන වාක්‍ය 20. බලන්න මෙහි වැරද්ද මොකද්ද කියලා. How old are your mother? How old are your mother? ඔයාගේ අම්මගේ වයස කීයද කියලා තමයි අහන්න ඕන වෙන්නේ. මෙහිදී how old are නෙවෙයි how old is your mother? Your mother ඒක වචන නිසා අපි භාවිත කරන්නේ is. How old is your mother? ඔයාගේ අම්මගේ වයස කීයද? අනේ ආකාරයට නිවැරදි භාවිතයන් ඔබ මේ ටික හොඳට පොතක ලියාගෙන හරි කමක් නැහැ ප්‍රැක්ටිස් කරලා මතක තියාගන්න. හොඳයි. අපි එහෙනම් ඊළඟට තවත් මෙවැනිම වැදගත් වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝම පරිස්සමින් ඉන්න. See you again. Have a nice day. Bye.